හලෝ යාළුවනේ. ඔන්න දැන් හලෝ යාළුවනේ කියන්නේ හලෝ යාළුවනේ කියලා පටන් ගත්ත අද වීඩියෝ එක. හැමෝටම අහලා ඒක එපා වෙලා ඉතින්. අද කියලා දෙන්න යන්නේ රෝදි ඩැම්පර් රබර් සෙට් එකක් එනවා. ඔයගොල්ලෝ දන්නවා. ඒ රබර් සෙට් එක ගෙවුනහම ගියර් එකක් දාද්දි ඩකස් ගාලා සද්දයක් ඇහෙනවා. ඒකට ගියර් එක දාද්දි විතරන්නේ ඔයාලා ක්ලච් එක දෙනකොට නිකන් චේන් එක බුරුල් වගේ ප්ලේ එකක් එන සද්දයක් ඇහෙනවා. ඒක ඔයගොල්ලෝ දුවද්දි දන්නවා. මම ඒක පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඒක කියන්නේ රබර් කොට්ට සෙට් එක හැම බයිසිකල් එකෙම එනවා. ස්කූටි පෙප් එක කියන්නේ නෙමෙයි ඔටෝ ගියර් බයිසිකල් නැතිව අනිත් හැම බයිසිකලෙම මේ රෝදි රබර් කොට්ට සෙට් එක එනවා. ඒක අලුතෙන් නොදා ඔයගොල්ලන්ට තව දැන් කිලෝමීටර් 10000ක් දුවා ගන්න පුළුවන් තත්ත්වයට හදා ගන්න පුළුවන් මේක. ඒ හදා ගන්න විදිහ තමයි මම අද කියලා දෙන්නේ. අනිවාර්යෙන් බලන්න මේ වීඩියෝ එක අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න. අපි මේ වගේ වීඩියෝ එකෙන් ආයෙ හම්බ වෙමු. දැන් මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කියලා දෙන්නම් කරන විදිහ. එන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ගියර් එකේ තිබිලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ප්ලේ එක මේ රෝදේ දැන් බිම් වැදිලා තියෙන්නේ ගියර් එක දාද්දි ওই ප්ලේ එකම ටකස් කාලා වදිනවා. සමහර බයිසිකල් මේ ප්ලේ එක ඊට වඩා වැඩියෙන් තියෙනවා. මෙන්න මේ ප්ලේ එක හදා ගන්න විදිය තමයි මම අද කියලා දෙන්නේ. මේකට රෝදේ ගලව ගන්න ඕන. මම රෝදේ ගලව ගමු. රෝදේ ගලව ගන්න විදිය නම් කියලා දෙන්න දෙයක් නැහැ. හැමෝම දන්නවා. ටක් ගාලා රෝදේ ගලව ගන්න. වීඩියෝ එක දික් වෙන හින්දා මම ඇන්නත් ටික බුරුල් කරලා තිබ්බේ රෝදේ. ගොඩක් කට්ටිය ගොඩක් දිග වීඩියෝ බලන්නත් කැමතිත් නැහැ. මේ ගොඩක් මේ කට්ටිය කමෙන්ට් දානවා මට මේ නැවත ඒ කියන්නේ මොටර් සයිකල් ස්ටාර් පාස් බඩු කඩවල කට්ටියද මන්දා මේ ආයෙ පාරක් නැවත තව කාලයක් දුවා ගන්න පුළුවන් දේවල් කියලා දෙන්න එපා කියලා. ඉතින් දැන් මේ තියෙන්නේ රබර් කොට්ට සෙට් එක. මේ තියෙන ඔරිජිනල් ආපු පැත්ත. දැන් මේ පැත්තනේ තියෙන්නේ. දැන් මේකේ මේ කටවල් ගෙවිලා තියෙන්නේ. කට ගෙවුනට මේකේ අනිත් පැත්ත තියෙන ඔරිජිනල් තත්ත්වය. හරිද? දැන් එතකොට ඔයගොල්ලෝ කරන්න ඕනේ දැන් මේකේ එනවා රබර් කොට්ට සෙට් එකේ දැන් ඩිස්කවරි පල්සර් එක හොනට් ජෙට් ඒ වල එන්නේ රවුම් වලල්ලා. දැන් මේකේ තනි කෑල්ල කෑල්ලනේ තියෙන්නේ. මේකේ වලල්ල එනවා. ඒ වලල්ල එන එකෙත් කෑලි 6 එන එක එනවා 4 එන එක එනවා. එතකොට කෑලි 6 ආව කියන්නේ 6ත් කතුරක් අරගෙන කෑල්ල වෙන් කරලා කන පිට හරවන්න තියෙන්නේ. දැන් මේකේ කෑලි 4නේ ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේකේ 4ම හරවන්නේ නැහැ. මේකේ 2යි හරවන්නේ. මෙහෙම දෙකක් අනිත් පැත්ත හරවන. මේ දෙක දාන්නත් ඕනේ මෙහෙමයි මෙහෙමයි. නැතුව මෙහෙම නෙමෙයි. මේ මෙතන එකක් දැම්මා මෙතන එකක් දාන්න ඕනේ. දැන් අපි මෙතනයි මේ දෙක දැම්මා. අනිත් එක ගාලා මෙහෙම ගලවපුවාම මේ රබර් කොට්ට සෙට් එකේ මෙන්න මේ කටවල් වටේ මෙහෙම කෑල්ලක්ම හැරිලා තිබ්බොතින් අනිවාර්යෙන් රබර් කොට්ට සෙට් එක චේන්ජ් කරගන්න මාරු කරගන්න. එතකොට මේ අපි කරන වැඩේ සාර්ථක වෙන්නේ නැහැ. මේ ඒ කියන්නේ ගොඩක් දුරට අර ප්ලේ එක වැඩියෙන් දීපුවාම තමයි ඒක වෙන්නේ. දැන් චූටි ප්ලේ එකක් තියෙද්දි ඔයගොල්ලෝ මේ විදිය කරගත්තාම දැන් මම මේ දෙකන්නේ දාලා තියෙන්නේ. මේකෙන් තව ඔයගොල්ලන්ට කිලෝමීටර් 5000ක් දිව්ව හැකියි. ඊට පස්සේ ආයෙ බ්‍රේක් ලයින් දෙයක් හරි මොකද රෝදේ ගලවනවනේ. එතකොට ඔයගොල්ලන්ට මේ දෙක අනිත් පැත්ත හරවනවා. මේ දෙක අනිත් පැත්ත හරවපුවාම තව 5000ක් දිව්ව හැකියි. ඊට පස්සේ ඉතින් ආයෙ තව 5000ක් දුවන්න බෑ. එතකොට කරන්න තියෙන්නේ මේ ඩැම්පර් රබර් කොට්ට සෙට් එක අලුතෙන් අරන් දාන එක. මේකත් දැන් අලුතෙන් ගන්න රුපියල් 1000ක් විතර වෙනවා. අපි මේක හයි කරලා ඉවරලා මම ඔයාලට එක්සෙල් එකේ දාලා මේ ප්ලේ එක තියනවාද කියලා පෙන්නන්න. ඉතින් මේ වගේ වීඩියෝ ඕන නම් අපිට කමෙන්ට් එකක් දාන්න. අපිව subscribe කරන්න. bell icon එක දාලා තියාගන්න. ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ. හැමෝටම බලන්න share කරන්න. ඔයගොල්ලෝ විතරක් බලලා සතුටු වෙන්නත් එපා. ඉතින් තව එක්කෙනෙක්ට බලන්න මේ වගේ ඒවා. හරි. මම ඇනේ විතරක් ගහගත්තා ඔයගොල්ලන්ට පෙන්වන්නම් ප්ලේ එක තියෙනවද කියලා. මේ තියෙන රෝදි බිම වැදිලා තියෙන්නේ. අතින් කොච්චර හෙල්ලුවත් ප්ලේ එක නැහැ. ඔය පේනවනේ. ඉතින් ඕක තමයි කියලා දෙන්න ඕන උනේ අද. ඉතින් මේ විදිහට කරන්න අලුතෙන් දාන්න යන්න එපා. ටක් ගාලා ගෙවිලා කිව්ව ගමන් ඔයාලා ගෑරේජ් එකට ගියා වුණත් කියන්න කන පිට හරවලා දෙන්න කියලා. බය නැතුව කියන්න. මේක සාර්ථක දෙයක්. ගොඩක් ගෑරේජ් වල මේක කරලා දෙනවා. ගොඩක් ගෑරේජ් වල ස්ටාර් පාර්ට්ස් බඩු කඩ තියෙන කට්ටිය කරන් ටක් ගාලා මල්ලි රව කොට සෙට් එක දාන්න ඕනවත් ගිහිල්ලා
ටක් ගාලා ගෙනල්ලා දෙනවා. එහෙම කරන්න එපා. මේ විදිහට කරන්න සාර්ථකයි. ඉතින් අපි ආයෙත් මේ වගේ නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.